ඔක පාස් කරන්න. ලලින් හතරටම දැම්මා දැන් කරනවා. පොඩි ෂොට් වෙලා හතරෙන් ටයිම් එක. දැන් එතෙන්ට ඔය පොඩි ඒ පොඩි වර්ෂ ගන්න. හරි ලියලා ගන්න. ගැටි ගැටි. ඒ කම්බිම ගන්න තියාගන්න පුළුවන්. පොඩි එහෙම එක ගන්න තියාගන්න තියෙනවා බර. නැත්තම් මේක ඔතල ගන්න. ඈ ඔතල තියන්න. පොඩි ඔතල. මං කාර් එක අරගෙන කම්පියුටර් දෙන්න. කළා? ඒ ඇති. කළා? 61 දෙකක් තියෙනවා. ඒ කියන්නේ කාර් එක දුක් කරලා අරගෙන යනවා. නෑ අර මම මේ 68ක් අපේ පොඩි ගන්න එපා ගන්න. ඔව් ඒක තමයි මම කතා කරලා ගන්න. මේ සම්ප්‍රදාය ඉවත් කළේ කාගේවත් අවසර අරගෙන නෙමෙයි. අද ඒ විදිහට මේක එපා එපා නවත්තන්න එපා. සම්ප්‍රදාය මේක තමයි සම්ප්‍රදාය. මේක තමයි සම්ප්‍රදාය. නෑ නෑ යන්න එපා. පවුල යන්න එපා. සම්ප්‍රදාය සම්ප්‍රදාය මේක තමයි. සම්ප්‍රදාය මේක පොලිසියට අයිති වැඩක් නෑ නෑ නෑ. ඔහම ඉන්න ඔහම ඉන්න. එදත් උනේ මේ වැඩේම තමයි අයියා. අවසර මාර්ලා ගිහලා දෙකම නෑ. අවසර ලේකම්ලාගේ අවසරය ඇතුවද මේ මේ යම් කිසි ක්‍රමයක් තියෙනවනේ හඳුනන්නේ. ක්‍රමය ඔය මේක උඩ යනවා. ඔය අද ඒවා අපි ඔක්කොම කරා උදේ. උදේ උදේ මේක යකෝ මේ මේ මොකද්ද කොඩිය? එදත් මෙහෙම මේ මේ කොඩි ඉරේ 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 යන උඩ යනවා. මොකද්ද මොකද අපිට කියන්න පිළිවෙල අපි හරි කියන්න. ගිහිල්ලා මේ මේක ඉන්න පරිපාලනය. එන්න කියන්න. එන්න කියන්න එන්න කියන්න එන්න කියන්න එන්න ඔය උඩ ලණුව ලණු උඩ උඩ ලණු අල්ලන්න. ඕක අදින්න එපා ඕක අදින්න එපා. අර පොඩි බටේ එළියට ආවේ නෑනේ මෙච්චර ප්‍රශ්න වලට. එන්න කියනවා දැන් වත් එළියට ආවේ නෑ. උස්සන්න උස්සන්න හරි පොඩි උස්සන්න හරි හරි අන්න උස්සන්න හරි එන්න කියන්න. එයාට මොකද කියන්නේ රාජකාරිය? හරි එන්න කියන්න. අපි මේ හරි හරි මේ කොඩිය ඉරන්නේ ජාතික කොඩිය අපි දඟලන්නේ. මෙතන දාන කොඩිය ගැලවුවේ කවුද? ජාතික කොඩිය ගැලවුවේ කවුද? ජාතික කොඩිය මේ ජාතික කොඩිය මේ තේරෙන්නේ නැද්ද මේ ජාතික කොඩිය? නෑ ඔහොම ගලන් ගලන් ගලන්. මේ ඉවස කතා කරන් ඉන්න ඔයා කතා කරන්නේ නෑ. ඔහොම රාජකාරි කරන්න බෑ මනියෝ. කතා කරන් ඉගෙන ගන්න ඉස්සෙල්ලා. මේ අහන්න කවුද? කතා කරන් ඉගෙන ගන්න. මේ මොකද්ද කරන්නේ කියලා ඇහුවද? නෑ මෙහෙමයි. අපි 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 පොඩ්ඩක් සංසුන් වෙමු. අපි පොඩ්ඩක් අපි හඳුනේ අපි හඳුනේ සූට් එකේ ඉන්නේ ඉන්නේ මේ හඳුනේ. උනාට සංසුන් වෙන්න. ඔබතුමා සංසුන් වෙන්න. හැඟීම් බර වෙන්න එපා. දළදා හාමුදුරුවෝ ඉන්න තැන බෞද්ධයෙකුට ඉල්ලන්නේ. ඔව් හරි මම දැන් හරිද? ඔව්. ඉතා පැහැදිලිව ඔබතුමා කියන්නේ මොකද්ද අර්බුදය කියන්නේ. ඉන්න අපි හඳුනේ. මේ මේ කතා කරලා මේ සිංහල මිනිස්සු මෙතන මම සිංහල බෞද්ධ. බෞද්ධ. මම හොඳ බෞද්ධයෙක්. ඔක අතාරින්නකෝ. ඔය අතාරින්නකෝ. මේ කොඩිය මහත්තයෝ. හරි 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 හාමුදුරුවනේ හාමුදුරුවනේ. අද දවසේ උස්සන්න අවසරය ඕනේ. ඒක මෙතන අපේ හාමුදුරුවෝ ගිහිල්ලා මාළිගාවේ පරිපාලනයට ගිහිල්ලා දේවන් නිලමේතුමා ඉන්නවා. වාරිපොළ හාමුදුරුවෝ කාගෙන් අවසර අරන් ඉස්සුවේ? නෑ ඒක කියන්න උත්තර දෙන්න ඔබතුමා උත්තර දෙන්න. එදා වගේ ඔය මොකද්ද මහත්තයෝ කරේ? ඔහොම ඉන්න. සුද්ධෝ සුද්ධෝ හරි වෙලාවට ඒක දැන් දැන් හාමුදුරුවෝ මේ පරිපාලනය වෙනස් නේ. පරිපාලනය දැන් මෙතන දැන් හරි අපි එහෙමනම් අපි ගැටෙන්න ලේසි පරිපාලනයත් එක්ක. අපි ගැටෙන්න ලේසි. ඔයගොල්ලෝ එහෙම කියලා අපි ගියේ පරිපාලනයත් එක්ක ගැටෙන්න ලේසි. අපි ගැටෙන්න ලේසි. පරිපාලනයත් එක්ක එන්න කියන්න. ඔයාලට අපි තේරුම් ගන්න කිව්වනේ. එන්න කියන්න පරිපාලනයට. නෑ නෑ අහන්න. අපි මෙතන ඉන්නවා. හාමුදුරුවනේ අපි ඉන්නවා. පරිපාලනය ඇඳගෙන ඉන්න එන්න කියන්න හරි එන්න කියන්න. මම පොරොන්දු වෙනවා. මම වගකීම ගන්න. අපි පොදු සිංහල. සිංහල නම් පොලිසියේ ඉන්න කොහොමද සිංහල? ඔබතුමා ගිහිල්ලා අපි පරිපාලනය කැඳවගෙන එන්න. අපි දැන් මෙහෙමනේ. ඔහොම කෑ ගහන්න. දළදා වහන්සේ මේක සම්ප්‍රදාය. ඔබතුමා ගිහිල්ලා හරිද? නෑ නෑ අහන්න අහන්න. මේක අහන්න මේක අහන්න. ඔබතුමා ශ්‍රී ලංකා පොලිස් නිලධාරියෙක් නේ..